ජනාධිපති සජි ප්‍රේමදාස මැතිතුමා යටතේ මොකක්ද අපි විසින් ගනු ලබන ක්‍රියාමාර්ගය කෙටි කාලීනව ජනතාව අහුවෙලා ඉන්න ගිරෙන් එළියට ගන්න කියන එක අපි ජනතාවට ඊළඟ සති 6ේ පැහැදිලි කරලා විස්තර කරනවා. මේ සිහින කතා නෑ. ආන්ද්‍ර කුමාර මේ මැතිතුමා කියන්නේ අපනයන එකක් හදන්න නම් ඒ වාගේ රටවල් එක්ක. හැබැයි ආර්ථික කමිටුව ගිහිලා නඩුවක් දානවා නම් අපිට අපනයන අභිමුඛ ආර්ථිකයට ප්‍රමුඛතාවය දෙන එක මේ ව්‍යවස්ථාවට පටහැනි කියලා. එහෙමනම් මේක ලහරකයි මේකක් කරකයි වගේ වැඩක්. එතකොට මිනිස්සුන්ට තේරුම් ගන්න වෙන කොහෙද මේ රට ගෙනියන්න හදන්නේ? මොකද ශේෂ්ඨ අධිකාරණයට නිකන් නඩුවක් දාන්නේ නැහැනේ.